නර්සරි එකේ පේරන්ට්ස් මීටින් එකකට ගියාම අම්මලා කියනවා මූණ ෂයින් වෙලා ඇඟම ලස්සන පාටක් වෙලා මොනවද පාවිච්චි කරන්නේ කියලා. ඉතින් මේ මට හරි සතුටුයි. මං ගත්තේ ග්‍රෑම් 400. හායි සුදු, මං ඔයාගේ මේ පින්කි ප්ලස් එක පාවිච්චි කරා. අදට දවස් 10ක් වෙනවා. ඉතින් අටවෙනි දවසේ ඉඳලා මට හොඳ රිසල්ට් එකක් තිබුණා ඒකට. මං මගේ බබා ඉන්න නර්සරි එකේ පේරන්ට්ස් මීටින් එකකට ගියාම අම්මලා කියනවා මූණ ෂයින් වෙලා ඇඟම ලස්සන පාටක් වෙලා මොනවද පාවිච්චි කරන්නේ කියලා. ඉතින් මේ මට හරි සතුටුයි. මං ගත්තේ ග්‍රෑම් 400. දැන් අදට දවස් 10ක් නේ. මට දැන් තව පොඩ්ඩයි තියෙන්නේ. මට කිලෝ එක එකක් ඕනේ. ඇත්තටම හොඳ රිසල්ට් එකක් තියෙනවා. ලස්සන පාටක් තියෙනවා. පිම්පල්ස් මාක් තිබුණා. ඒව නම් දැන් මැකිලා ලාවට ටිකක් තියෙනවා. මං හිතනවා ඒ ටිකත් ඉක්මනටම මැකේවි කියලා. ඔයාට ගොඩක් thank you. මට බබාලා තුන්දෙනෙක් ඉන්නවා. ඉතින් අම්මලා කියනවා මේ ලස්සන වෙලා කියලා ගොඩක් වෙනදටත් වඩා. ඉතින් ගොඩක් සතුටුයි. ඒ ක්‍රෙඩිට් එක යන්න ඕන ඔයාට. ඔයා නිසා තමයි ඔයා විශ්වාස කරලා මං ප්‍රොඩක්ට් එක ගත්තා වගේම මට හොඳ රිසල්ට් එකක් තියෙනවා. ඒකට ඔයාට ගොඩාක් thank you පැටියෝ. ගොඩක් ආදරේ. Thank you..